හරිද? මම අර අර මගේ ජීවිතේ විනාශ කරා. නේද ගෑණි ඔබ මధు හරිද? මට ජොබ් එකක් කරගෙන ඉන්න දුන්නේ එක තැනක. මතක තියාගන්න ඔබට හරියන්නේ නෑ කවදාවත්. මගේ ජීවිතේ මම විනාශ කරා. මම අර අර මගේ ජීවිතේ විනාශ කරා. නේද ගෑණි ඔබ මధు හරිද? මට ජොබ් එකක් කරගෙන ඉන්න දුන්නේ එක තැනක. මතක තියාගන්න ඔබට හරියන්නේ නෑ කවදාවත්. මගේ ජීවිතේ මම විනාශ කරා වැල්ලි. ඔබලට එන ගානවා බං ඈ. ඔබ ළමයි ඉන්න ගෑණියක් මිනිහවරු දෙන්නෙක් එක්ක හිටපු හරිද? මම ආදරය කරේ හරිද? හැමදේම මම අර අර මගේ ජීවිතේ විනාශ කරා. නේද ගෑණි ඔබ මధు හරිද? මට ජොබ් එකක් කරගෙන ඉන්න දුන්නේ එක තැනක. මතක තියාගන්න ඔබට හරියන්නේ නෑ කවදාවත්. මගේ ජීවිතේ මම විනාශ කරා වැල්ලි. ඔබලට එන ගානවා බං ඈ. ඔබ ළමයි ඉන්න ගෑණියක් මිනිහවරු දෙන්නෙක් එක්ක හිටපු හරිද? මම ආදරය කරේ හරිද? හැමදේම දැනගෙන ඒත් ඔබ මට මේව කරේ හරිද? එක එක තියාගෙන. ඔබට හරියන්නේ නෑ කවදාවත් බං. හරියන්නේ නෑ. ඔබට කවදාවත් හරියන්නේ නෑ. මතක තියාගන්න. මම අර අර මගේ ජීවිතේ විනාශ කරා. නේද ගෑණි ඔබ මధు හරිද? මට ජොබ් එකක් කරගෙන ඉන්න දුන්නේ එක තැනක. මතක තියාගන්න ඔබට හරියන්නේ නෑ කවදාවත්. මගේ ජීවිතේ මම විනාශ කරා වැල්ලි. ඔබලට එන ගානවා බං ඈ. ඔබ ළමයි ඉන්න ගෑණියක් මිනිහවරු දෙන්නෙක් එක්ක හිටපු හරිද? මම ආදරය කරේ හරිද? හැමදේම දැනගෙන ඒත් ඔබ මට මේව කරේ හරිද? එක එක තියාගෙන. ඔබට හරියන්නේ නෑ කවදාවත් බං. හරියන්නේ නෑ. ඔබට කවදාවත් හරියන්නේ නෑ. මතක තියාගන්න හොඳට ඔබට කවදාවත් හරියන්නේ නෑ. මගේ ජීවිතේම යන යන තැන මං ආව කරන මගේ ෆෝන් පොළවේ ගගා ජොබ් මම අර අර මගේ ජීවිතේ විනාශ කරා. නේද ගෑණි ඔබ මధు හරිද? මට ජොබ් එකක් කරගෙන ඉන්න දුන්නේ එක තැනක. මතක තියාගන්න ඔබට හරියන්නේ නෑ කවදාවත්. මගේ ජීවිතේ මම විනාශ කරා වැල්ලි. ඔබලට එන ගානවා බං ඈ. ඔබ ළමයි ඉන්න ගෑණියක් මිනිහවරු දෙන්නෙක් එක්ක හිටපු හරිද? මම ආදරය කරේ හරිද? හැමදේම දැනගෙන ඒත් ඔබ මට මේව කරේ හරිද? එක එක තියාගෙන. ඔබට හරියන්නේ නෑ කවදාවත් බං. හරියන්නේ නෑ. ඔබට කවදාවත් හරියන්නේ නෑ. මතක තියාගන්න හොඳට ඔබට කවදාවත් හරියන්නේ නෑ. මගේ ජීවිතේම යන යන තැන මං ආව කරන මගේ ෆෝන් පොළවේ ගගා ජොබ් එකක් කරන්න මට කන්න බොන්න නිදා ගන්න මට වැඩ කරලා වැඩ කරලා මැරිලා අන්තිම අවස්ථාවේදී.